අපේ විහාරස්ථානයට ඇතුළු වන වාහල් කඩ ළඟ ඉඳන් චෛත්‍ය රාජයා ළඟටම පෙරහැරින් උපාසක උපාසිකාවන් හැම දෙනාම එකතු වෙලා වැඩම ආව. ඒ කප්පු පූජාව චෛත්‍ය වටා නවතලා ඒ කාර්යය නියුක්ත වෙනවා. අපේ ඒ දායක මහත්තුරු ඉතින් අපි බොහෝම ඕනෑකමින් අද වගේ වෙසක් පොහොය දවසක අපේ ධනපාල වෙද මහතාගේ බලාපොරොත්තු සඵල කරගෙන පවුලේ නෝනා මහත්මිය දරුවන් ඇතුළු හැම දෙනාමත් එකතු වෙලා අපි හැම දෙනාමත් එකතු වෙලා කළා වූ මේ පුණ්‍ය කර්මයේ පුණ්‍ය බල ශක්තිය ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයෙන් දළදා හඳුරන් වහන්සේගේ ආශිර්වාදයෙන් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ආශිර්වාදයෙන් සියලු දෙවියන්ගේ ආශිර්වාදයෙන් අපේ ධනපාල වෙද මහතාට අපල උපද්දව තියෙනවා නම් සියල්ල දුරු වෙලා ඉක්මනින්ම නිරෝගී සුවය සෙත සාන්තිය සැලසේවා. සාදු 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 සාදු. ඒත් එක්කම මේකට දායක වුණ ඔබ හැම දෙනාටම අපේ උපාසක උපාසිකාවන් ඇතුළු මේ පුංචි දරුවන් ඇතුළු ඔබ හැම දෙනාටම මේ කුසල ශක්තිය බලයෙන් නිරෝගී සුවය සෙත සාන්ති වාසනා සැලසিলা හැම දෙනාගේ බලාපොරොත්තු සඵල වේවා සාර්ථක වේවා කියලා ආශිර්වාද භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා ස්වස්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා ස්වස්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා ස්වස්ති භවන්තු තේ. සාදු සාදු සාදු. ආ දැන් උපාසක පිරිස ශාලාවට යන්න දැන් ඉදිරි කටයුතු දැන් ඊගාවට භාවනාවේ නැති කාලය ඇදලා යන්න බලමු. ශාලාවට යන්න.